SFT MOBITEL, the connection. Wi-Fi router on කරගන්න ඊට පස්සේ Wi-Fi router connect කරගන්න ඕන device එකේ Wi-Fi setting වලට යන්න වීඩියෝ එකේ වම් අත පැත්තෙන් mobile phone එකේ Wi-Fi setting වලට යන විදිය සහ දකුණු අත පැත්තෙන් computer එකේ Wi-Fi වලට යන විදිය තියෙනවා මේ විදියට කරගෙන ඊට පස්සේ අපිට Wi-Fi on කරගත්තට පස්සේ අපේ ළඟම තියෙන Wi-Fi router username list එකක් වැටෙනවා මෙතනින් අපේ Wi-Fi router username එක වැදන්න නැත්නම් ඔයාගේ Wi-Fi router එකේ යටපැත්තේ තියෙන label එකක් ඒ label එකේ බලන්න SSID කියලා පෙන්නලා තියෙන එක තමයි අපේ username එක. එන list එකෙන් අපේ username එක උඩ click කරන්න. කරාට පස්සේ අපෙන් ඉල්ලනවා Wi-Fi එකේ password එක තියෙන්නේ අපේ router එකේ යටපැත්තේ label එකේ තියෙනවා Wi-Fi key කියලා. එතන පෙන්නලා තියෙන එක ඒ විදිහටම මේ එතන type කරලා connect කියන එක ඔබවම අපේ Wi-Fi router එක අපේ device එකට connect වෙනවා. network cable එක කරා internet access කරන්න අපිට කරන්න තියෙන්නේ අපේ router එකේ පිටිපස්සේ පැත්තේ තියෙනවා WAN කියලා port එක. එතනට අපිට හම්බෙන network cable එක connect කරන්න. ඊට පස්සේ network cable එකේ අනිත් පැත්ත අපේ computer එකේ හරි laptop එකේ හරි network cable එක ගහන්න තියෙන port එකට connect කරපුවම අපිට cable එකට internet access කරන්න පුළුවන්.